අද වීඩියෝ එක නම් ඔයාලා අනිවාර්යෙන්ම බලන්න ඕනේ. මොකද මේක දූලට පුතාලගේ කලිසම් වීඩියෝ එකනේ ඊයේ දැම්මේ. අද ගෙනල්ලා තියෙන්නේ දූලගේ. ගොඩක් අය අහලා තිබුණා දූලට කලිසම් නැද්ද? එහෙම එහෙම කියලා. අද තියෙන්නේ දූලගේ කලිසම. අනිවාර්යෙන්ම වීඩියෝ එක බලන්න. මේක තියෙන්නේ කලර්ස් ගොඩකින් තියෙනවා. මෙන්න මේ වගේ කලර්ස් ගොඩකින්ම තියෙනවා. මෙන්න මේ විදියට. මෙන්න එහෙම. කලර්ස් ගොඩක් තියෙනවා මේකේ. මම ටිකක් පෙන්නන්නම් ඔයාලට. මෙන්න මෙහෙම කලර්ස් ගොඩාක් තියෙනවා. ලස්සන ලස්සන කලර්ස් තියෙනවා මල් තියෙන ඩිසයින් මේ. මේක හැබැයි මැටීරියල් එක අපි කලින් ගෙන ආපු ඒවා නෙමෙයි. මේක පොප්ලින්. පොප්ලින් මැටීරියල් එක අර පොප්ලින් ප්‍රින්ටඩ් එක. ඒ කියන්නේ තනි පාට නෙමෙයි ප්‍රින්ටඩ් එක තමයි තියෙන්නේ පොප්ලින් වල. හැබැයි මැටීරියල් එක කිසිම අවුලක් නැහැ. මේ තියෙන හොඳටම මැටීරියල් එක තියෙනවා. එහෙම මුකුත් එහෙම කිසිම අවුලක් නෑ. හොඳටම තියෙනවා මැටීරියල් එක පොප්ලින් වලින්. මේකෙන් කරන්න හේතුව තමයි ගොඩාක් අය ඉල්ලුවා සනීපට. ඒ කියන්නේ ඇඟට සනීප වෙන්න සිංගල් ජර්සි එකත් අඳින්න කැමති නැති අය ඉන්නවා. ඒ නිසා සනීප මැටීරියල් එකක් කරන්න කියලා. ඒ නිසා මේ මැටීරියල් එකෙන් කරේ. මේකත් අර විදියටම හොඳටම තියෙනවා. මේ මං ලං කරලම පෙන්නන්නම් ඔයාලට හොඳටම තියෙනවා. නූල් පහෙන් ඕලොක් කරලා හොඳටම මහල කරලා තියෙන්නේ. කිසිම අවුලක් නැහැ. මෙන්න මේ කලිසම තියෙන්නේ. නේ? කලර්ස් ගොඩකින් තියෙනවා. ලස්සන ලස්සන කලර්ස් ගොඩකින් ඔයාලට ගන්න පුළුවන් මේ තියෙන්නේ. මම කලර්ස් ටිකක් පෙන්නන්නම්. මොකද ඔක්කොම වීඩියෝ එකට ගන්න අමාරුයි. කලර්ස් ගොඩාක් තියෙනවා. මෙන්න මේ වගේ ලස්සන කලර්ස් තියෙනවා. දූලට මේක දූලට විශේෂයෙන්ම දූලට අඳින්න වෙනම කරා. මොකද ගොඩක් අය ඉල්ලලා තිබුණා එයාට සනීපට අර ටිකක් සැහැල්ලුවට කලිසම් දෙන්න කියලා. මේකේ මැටීරියල් එකේම කිසිම අවුලක් නැහැ. පොප්ලින් සනීපයි මේක. මෙන්න මේ වගේ කලර්ස් වලින් තියෙන ගොඩාක් ඩිසයින් තියෙනවා. කලර්ස් ඉතින් ගොඩාක් තියෙනවා. මෙන්න මේ වගේ හොඳට කලිසම තියෙනවා. මේ කලින් අපෙන් ගත්ත අය දන්නවා අපේ කලිසම් අවුලක් නෑනේ හොඳයි කියලා. මේ ඉතින් ලස්සන ඒවා තියෙනවා. ගොඩාක්ම ලස්සන ඒවා. ගොඩාක් පෙන්නන්න කියන්නේ ගොඩාක් තියෙනවා කලර්ස් එහෙම. ඔක්කොම වීඩියෝ එකට ගන්න අමාරුයි. මේ වර හොඳටම තියෙනවා. නූල් පහෙන් ඕලොක් කරලා ගොඩක් අය අහලා තියෙනවා ක්වොලිටි එක ගැන කොහොමද? ක්වොලිටි එක 100%ක් තියෙනවා ක්වොලිටි එක. ගැරන්ටි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ලස්සනට තියෙනවා හැමදේම මහලා ලස්සනට තියෙනවා මේ ඉන මේ විදිහට මහලා තියෙන හෙම් එක. හෙම් එක මේ විදිහට මහලා හොඳටම තියෙනවා. කිසිම බය නැතුව ගන්න පුළුවන් ඔයාලට. මේ ලස්සන ලස්සන කලර්ස් ගොඩාක් තියෙනවා. මේ වගේ කලර්ස් ගොඩකින් ගන්න පුළුවන් මේ ඔයාලට. මේකේ මැටීරියල් එක ගැන හැමෝම දැනගෙන, ඒ කියන්නේ ගොඩක් අය දන්නවා. ඒ කියන්නේ දන්නේ නැති අය පොඩ්ඩක් මගෙන් අහන්න මොකද්ද කියලා. මේ තියෙන්නේ පොප්ලින්. පොප්ලින් වල ප්‍රින්ට් එක, ප්ලේන් කලර්ස් නෙමෙයි ප්‍රින්ට් එක තියෙනවා. මේ කලර්ස් ගොඩාක් තියෙනවා. මේ කලර්ස් වලින් ගන්න පුළුවන්. මේ කලර් එක කලිසමක් වෙන්නේ රුපියල් 100යි. එක කලිසමක් රුපියල් 100යි ඔයාලට ගන්න පුළුවන් දූලට අඳවන්න. මේක දූලට අඳවන්න ගන්න පුළුවන්. එක කලිසමක් 100යි. අවුරුදු 5 6 7 8 9 වගේ වෙනකන් පුළුවන්. ඕඩර් එක දාන්න කලින් මගෙන් අහන්න දරුවගේ උස, ඒ කියන්නේ කලිසම් අඳින උස කියන්න. ඉන සයිස් එක මට චුට්ටක් කියලා ඉවර වෙලා ඔයාලා ඕඩර් එක දාන්න කලින් මගෙන් ඒ ටික අහන්න. මොකද ගොඩක් මහත අයත් ඉන්නවනේ. මහත අයට නම් ටිකක් මදි වෙයි. ඒ කියන්නේ අවුරුදු 5 6 7 වෙනකන් කොහොමත් අඳින්න පුළුවන්. 8 9 වෙද්දි මහතයි නම් අඳින්න අමාරුයි, අපහසුයි නේ ඇඳන් ඉන්න. ඒ නිසා එහෙම අපහසුවෙන් ඇඳන් ඉන්න ඕනේ නැහැනේ. ඒක නිසා ඒක විශේෂ කරලා කියනවා. ඔයාලා සයිස් එක මට කියලා කලිසම් ඕඩර් එක දාගන්න. මේ එක කලිසමක් වෙන්නේ රුපියල් 100යි. අවුරුදු 5 6 7 8 9 වෙනකන් අඳින්න පුළුවන්. මේකේ මැටීරියල් එක පොප්ලින් ප්‍රින්ටඩ් එක ගන්න පුළුවන්. ඔයාලට අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. 071 933 79 24 නම්බර් එකට මැසේජ් එකක් දාන්න. මේ කලර්ස් හැම එකකින්ම ගන්න පුළුවන්. මේ කලර්ස් 10කින් එහෙම ගන්න පුළුවන්.. කලිසම් 10ම 1000යි. එහෙනම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඕඩර් එකක් අදම දාගන්න.